ඔන්න මං ඇවිල්ලා ඉන්නවා බණ්ඩාරවැලට. Rawana Ella හම්බ වෙන්නේ කේල් ගෙඩිකුත් වෙනවා තේ සුදු නයයි කළු නයයි. Hello friends, කොහමද? ඔන්න මං ඇවිල්ලා ඉන්නවා බණ්ඩාරවැලට. බණ්ඩාරවැලේ ඉඳන් අද අෂ් බොක්ස් ගේන්න මම සූදානම්. අද අපි යන්න ඉන්නවා තැන් කීපයකටම අපි කියන්නේ අපි යන්න ඉන්නවා තැන් කීපයකටම. මේ මම පිටිපස්සේ තියෙන්නේ සුන්දර බණ්ඩාරවැල නගරයත් එක්ක පීඩා දෙන සුන්දර කඳු වැටිය. ඉතින් අද අපි යමු නයිනාචරන්න තියෙනවා ලිෆ්ට් සීට් යන්න තියෙනවා. ඒ හැම තැනකම වීඩියෝස් අපි ගේන්නම්. අපි එකෙන් මම ගේන්නම් අෂ් බ්ලොග්ස් එකෙන්. හම්බෙමු. කොහොමද මේ මලේ සයිස් එක මගේ අතත් එක්ක බලද්දි මේ මල ගොඩක් ලොකු ඉන්නේ. දැන් බණ්ඩාරවැලේ ඉඳන් අපි කිලෝමීටර් ගානක් ඇවිල්ලා තියෙනවා. මම හිතන්නේ කිලෝමීටර් 10කට ආසන්න සංඛ්‍යාවක් ඇවිල්ලා තියෙන්නේ. මේ ආපු තැන තමයි ප්‍රදේශ කීපයක් පාස් කරගෙන යනකොට තමයි මේක හම්බ වෙන්නේ. ඉතින් අෂ් බ්ලොග්ස් එකෙන් ගේනවා. මේක තමයි රාවණ ඇල්ලේ පල්හා කොටස. මොනාරි වැට්නොත් ඉතින් සොල්.com එකෙන් ගන්න හම්බෙන්නේ ජීවිත කාලෙම ඔච්චර තමයි. ඕක තමයි බලාගෙන ඉන්න වෙන්නේ. මේ පිටිපස්සෙන් තේන ලස්සන තැන මේ කඳුකර පෙළිය අපි නාරංගල පව් කරගෙන ආවේ. නාරංගල පව් කරගෙන එනකොට තමයි ඇල්ල මෙතන තියෙන රාවණ ඇල්ල හම්බ වෙන්නේ. කේල් ගෙඩිකුත් වෙනවා තේ මේ ඕන වෙලාවක එනර්ජි එකක් එක්ක. මේ තමයි රාවණ ඇල්ල ළඟට කරලා පෙන්නන්නම් අපි ෆොටෝස් වලින්. රාවණ ඇල්ල තමයි මේ. රාවණ ඇල්ල කියන්නේ ලංකාවේ ජනප්‍රිය ප්‍රසිද්ධ දියාලි වලින් එකක්. මේ මෙතන නයි පෙන්නන කේස් එකක් ගැන මම මෙතන රාවණ දිය ඇල්ල ගාවට ආපු වෙලාවේ තමයි මම මේක දැක්කේ. මෙතන සුදු නයිකුත් ඉන්නවලු. බලමු සීන් එක ගොඩක් දවසින් දැක්කෙත් නෑනේ. අන්න නායා මෙන්න වෙනේ හොප්පට උදු. සාමාන්‍යයෙන් මේ දකින්න පුළුවන් මේ ඌව පළාතට වගේ ටිකක් ආවොතින් මේ සබ්ජෙක්ට් එකේ කට්ටිය ඉතින් මේ වගේ දේවල් කරනවා. ඉතින් මේ වෙලාවේ කට්ටිය වට වෙලා බලන් ඉන්නවා. අතන ඉන්න තව නයෙක්. එක්කෙනාට මොකද දෙන්නෙක් ඉන්නවා වැඩේට. සුදු නය. මෙයාද සුදු නය? මෙයාට තමයි සුදු නයා කියන්නේ. දැක්කනේ පේනනේ පයන්න නිකන් පේනවා නිකන් පිස්සු හැදෙන්න වගේ පයන්නක් පේන මේ. පෙට්ටෝක් එකෙන් නයි කරේ නෑ. හැබැයි මේ අෂ් බ්ලොග්ස් එකෙන් කරන ඔන්න චුට්ට පොඩි කෑල්ලක් කරනවා. නයි හදන කට්ටියක් ඉන්නවා ලංකාවේ. ඒ අතර වාරේ මම මොකටද ගිහලා කවා ගන්න ඕන ඔහෙ ඉන්න. මේ පැත්තෙන් ගිහලා බලමු පොඩ්ඩක්. අපේ ඇන්ඩි මල්ලි ඉදනවා ඒ. මේ රාවණ දියැල්ල ඉස්සරහා තමයි මේ වැඩේ වෙන්නේ. සාමාන්‍ය හැමදාම වගේ වෙනවලු මේ කාලේට මේ සංචාරකයෝ පොඩ්ඩක් වෙනවා වැඩි. විදේශීය සංචාරකයෝත් වෙනවා. දේශීය සංචාරකයෝත් වෙනවා. දෙකත් එක්ක තමයි මේගොල්ලෝ මේ වැඩේ පෙන්වන්නේ. සුදු නය සහ කළු නය. සුදු එක්කෙනාට සුදු ගැටිය වැඩි. සුදු නයයි කළු නයයි.
විසඳලා කපලා. ලෝක තමයි මේ නයි කතන්දරේ මෙතන තමයි නයි කතන්දරේ උනේ. රාවණ දියැල්ල ඉස්සරහා. ඉතින් දැන් මෙතනින් යන්න හදන්නේ අපි. තව දැනකින් හම්බ වෙනකන් පොලිසියනුත් ඉන්නවා ඩ්‍රෝන් එක ගන්න දුන්නෙත් නෑ හරියට.